baseline, gonna make man shut up. Hello, my boys. Hello, ugal tu mama Eno tu. Eno lah, cerita ke Eno juga. Cerita kau urut ni tu. Kau urut ni tu, na. Mama tu mahu agak duit buat pi. Ehin, ehin, kian tu kau na pelin dah. Nanti, nanti tu, nanti. Okay, boys, welcome back. Kau mana beli bapala sih? Kau mahu beli ni di medos tu ke? Ini ni tu. Ada bodha cara kali. Beri atomai, game makarno, goda be, dengan apa pala, mana cerai dia nanti. You guys, sini. Oh, ada tarpi ke bete bodha kau ini ramad dalan ni. Sepakkan, tak kemahari, badu hari lagi, pressure nak kita ini nanti ni, pressure nak kau subiri, duty dah lah, tu pasal apa yang tu mahu kerja tu, pasal perlu dengan tu muda kamu, yang keksi yang tu muda agak tak, dia mak kerana duty ina tu kebala kan, tetapi, duty ina ni. Itu pasti. Jadi saya makar kerana diri mana mahu tukan makar kerana. Kalau ni number. Ready check di dalam sila on duty. Check. Where is it? Dillon? Oh, Dillon. Where is it? Cut. Where is it? Where is it? Where is it? Okay. Ini bumi mang apa kau pilih lagi nama atau mang kelayan ni mangan North Mas itu. Kemak sahu. Gemak kedui. Lutiran aku ambil lagi aida ni. Kau tu balle mungkin piye lekar aja na. Ikat sama inot masih itu ready. Piye lekar na. Anu tadi. Yana itu religi tu visi kui itu dani ni. Sure ni. Piye lekik jatikadu bani hadai. Mahadai. Diwali. Ini
ඒව එකයිල වහන්න අතරක නොට මන් ටක්දල වහන ඇද්ද මේ මම එවලියර කිව්වාගෙන මේ මංකෝ මහත්ද අපි දන්නනවා මේක ඒගොල්ලොන්ගේ මේ මොනවාද මේ යාගේ ඒ අදාළ පුද්ගලයාගේ මේ යෝ එක මොන මොන නිල් පාටද මේ මොනවාද ඒ කාරිය නිකන් ඔය ඔෆිස් එක ඔන්න නියොන් එක ඔන්න දෙනියොන් එක ඔය ඔෆිස් එකේ කොණ්ඩේ පාට කොණ්ඩේ පාට වගේ ඔව් හරි නියොන් එක මේ මොනවාද පාට පාට නියොන් එකත් නිල් ඔක්කොම නිල් තිබ්බහන් හරි ඊට පස්සේ මේ අපි ඊට පස්සේ ඒක කිව්වා මේ මම ඊට පස්සේ අර මහත්තයාට මං කිව්වා මහත්තයෝ මේ කොෆි ෂොප් එකේ දනුවද්ද මහත්තයා මේ අපි ඩියුටි ඉන්න වෙලාවේ කිව්වට පස්සේ ඒත් එක්කම තමයි බහැලා මේ ගත්තේ මේ බහැලා දිව්වේ මහත්තයා අනික එතකොට අනිත් කට්ටිය ආවයි බෝ එකේ මේ ඒක ඇවිල්ලා මාව හරස් කරනකොට මම වාහනේ ඇදලා ගියා ටක් ගාලා මේ එතනින් ඊට පස්සේ මේ වෙනඳුනවා ඊට පස්සේ මම තුනේ කියලා අතර මමවත් දන්නේ නැහැ දැන් අපි ගොඩක් අපි අපිට නෝට් කරනද අපි දෙන්න උදේ එකට තමයි ඩියුටි එන්නේ ගොඩක් යාට මේ අපි ඊට පස්සේ මහත්තු රැම් එකක් කළු පාට මේ කළු පාට රැම් එක ෆලෝ කරා يعني යන යන තැන මහත්තු ෆලෝ කරනවා වාහනේ හා මේ යන්නේ කොහෙද කියලා ඊට පස්සේ මහත්තු තනුජා රූපසිංහද මට ඒක යාට නොපෙනින් ඉන්නේ අපි පොඩ්ඩක් කන්ෆියුස් කරලා යා ලීජන් පාස් එකේ ඉන්නකොට අපි නම්බර් එක නම් ගත්තේ වාහනේ දැන් මෙයාට කතා කරලා මෙයාට මොනවද කියලා බෙල් මේ බෙල්ල බෙල්ලට කීතේ ඔව් මේ වාහනේ යද්දි බලාගෙන මේ පීයක් මේ බෙල්ලේ කියයි කියලා කිව්වා ඒ කියන්නේ ටැක්සි කරන්නම දෙන්නදී කතන්දරේ ඉන්නේ නේ ඒකත් මොකද්ද නම කිව්වේ මේ ජෝකර් ජෝකර් අයියා ඕනේ අර මට දුන්න නම්බර් එක අයියා කියන නම අහලා පුරුදේ මට මාත්‍යා අර මට දුන්න නම්බර් එක ලුතිනන්ටත් දෙන්නකෝ ඔව් මටත් ඒ නම්බර් එක දෙන්නකෝ. ආයි දෙන්න. ඒකල් නම්බර් එක. ඔවිනු මං පොලයක ලියලා දෙන්න. හැබැයි මාත් මේ ජෝකර් අයියා කියලා කෙනෙක් දැන් මේ පැය භාග විතර කලින් මාත් එක්ක කතා කරගෙන ඉන්න ලීජන් පාක් කියනවා. ආ සිරාවට. ඔව් හැබැයි මං එතකොට ඩියුටි නම් මේ හිටියේ මම නිකන් මගේ ප්‍රයිවට් වාහනේ. ඒක ඩියුටි ටියා නම් ඔයාලා මොකක් කරගෙන තිබ්බද? ඇත්ත. මහත් එයාගේ හැඩරෝ පොඩක් කියන්න බඳ නිකන් කොයි වගේ ඒ විලි මහත් විහිටි අතන ගිය හෙල්මට් එකක් දාගෙන ඒක යවුලු ගිය එයාගේ හැඩරෝ ඊට පස්සේ මේ එයාගේ වියාලුව නම්ම කවුරුත් දන්නේ නැද්ද ගේ මහත් මයිතන් දැන් ඒ කට්ටිය දැන් ඔක්කොම එකතු වෙලා නිකන් අපිට මේක කරන්න ඉන්නේ කියන්නේ දැන් අරයාගේ ජෝකර් රයිය විතරනේ අපිත් මේක හරි කර තිබ්බොත් මොකද දැන් අතන දැන් මේ අපේ හවසෙච් එකේදී මම මේ වෙන එක්කෙනෙක් තමයි ගත්තේ මාව ගන් පොයින්ට් එකේ ඊට පස්සේ ඉවෝ එකේ දෙන්නෙක් ආවා එයාත් එක්ක හරි මයිතන් දෙයි කට්ටියම එකතුලා නිකන් අපිට මේ වගේ අපේ වෙලෙම අපේ බොස්ස දෙන්නම හිටියා හරි හරි ඉතින් ඔක්කොම ලියාගත්තම මේ නම පෙට් අංක දෙන්නකෝ දුන්න මාත් දුන්න පොලේ ඔමිනාය පොලේ ඕ ෆැන්ටසි ඔන්න දුන්න යමක් මේ කියන්නේ කවුරු කෙනෙක් ටැක්සි එකේ කට්ටියට ආයෝජනය කරලා මොකක් කර ඉන්න සිද්ධියක් තමයි වෙලා තියෙන්නේ මුලක මුල හරි දාගත්තේ නැහැ අක තමයි දැන් තේරෙන්නේ වැඩි ඕකේ එතන මොකද අපිට දැන් කෝල් වලට රෙස්පොන්ස් කරන්න ඇත්තටම නිකන් හැකියාවක් නැහැ ඔය මොකද දැන් තනියෙන්නම් කොහොමවත් රෙස්පොන්ස් වලට යන්න බෑ කෝල් එක තමයි නැත්තු කියද්දිම එනවා කෝල් එකක් කෝබඩ බල හෙලෝ යන් ටැක්සි සර් හෙලෝ මේ වාලේ විතරනේ මේ අපි අර වයිසගම් දෙකේ කියා ඉන්නවද යාන නැමත් මොකද ප්‍රශ්නේ යාවි මොකද්ද යාවු දෝන කියන්නේ
වඩේ වියත්තික පුරිවේකට එයා යරින ආ මේ හැබැයි තව විනාඩි 5කින් විතර එන කතාවකුත් කිව්ව හැබැයි නෑ මේ පුළුවන් එහෙම මහත්ය නිකන් කියන්නේ මේ මොකද්ද මේ දැන් කතා කරපු එක්කෙනත් අර මාත් එක්ක මේ මේ ජෝකර අයියා කියලා කිලි කතා කරේ ඒ කටහඬම තමයි හැබැයි දීලා එහෙමද ඔව් ඒ කටහඬම තමයි මම ඒක එයාව කටහඬ ඇහුණ ගමන් මට මතක් වුණේ ජෝකර අයියා තමයි එයා මගෙන් ඇහුවා මේ කවුද මේ ඔයාලගේ වැඩ කරන අර වයසක අංකල් එහෙම ඉන්නවද මේ වෙලාව කියලා මං කිව්වා ඉතින් මේ දෙයානක් නැහැ මේ ඇයි මොකටද මේ හයර එයාත් එක්ක යන්න මොනද කියලා නෑ එයාත් එක්ක පොඩි ප්‍රශ්නයක් තියෙනවා හිත ගන්න කිව්වා ආ එහෙනම් මොකක් කරේ ඔසේ ඉතේ තමයි ඒ කියන්නේ මේ කාඩ් එකටලා තියෙන්නේ මායරි කියන අපි දුන්නා 100යි මායි ෆයිටස්කෝ නෑ නෑ අයියෝ මේ MDA එක ළඟ පොඩි ප්‍රශ්නයක් වුණා තමයි ආ හරි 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 දැන් මට මතක් වුණා මම හිටියේ ඇතනේ වෙලාවේ කරන්නේ හරි ඔයිට ඔෆිසර් ලියාගත්ත නේද ඔක්කොම ටික ඔව් ලුතුන මල් ලියාගත්තා හරි ඒගොල්ලොන්ගේ මේ මේ වාහනේ නම්බර් ප්ලේට් එක එහෙම අපේ කට්ටියට දීලා ඒගොල්ලොන්ව මේ පුල් ඕවර් කරලා මේ අරයට ඇක්ටිව් වොරන්ට් එකක් දාලා ඒ ඉන්වෙස්ටිගේෂන් එක එහෙමම කරලා මේ වැඩේ කරගෙන යන්න එමන ලුතුනේ තර අපි මේ ඒ වාහනේ අංකෙන් අපිට ඇක්ටිව් වොරන්ට් එකක් දාන්න පුළුවන් නේද ඒ වාහනේ අංකෙන් ඔව් ඒ වාහනේට ඇක්ටිව් වොරන්ට් එකක් දාලා හරි ඊට පස්සේ මේ මොනවාද ජෝකායිය කෙනෙක් කියලා ටැක්කි වොරන්ට් එකක් දාන්න ඕන 10-4 ඊට පස්සේ ඒගොල්ලෝන් ත්‍රූ තමයි යන්න ඕනේ ඉන්වෙස්ටිගේෂන් එක ඊට පස්සේ ගිහිල්ලා ඒගොල්ලන්ට අවධානය කරන්න ඕනේ මේගොල්ලෝ මේ ටැක්සි කරගෙන මේ පාඩු ඉන්න කට්ටියක් ඔව් ඒගොල්ලන්ට මේ දැන් නිකන් වෙන කෙනෙක් හරි ඇවිල්ලා තර්ජනය කරලා මේ මොකක් හරි කරොත් එහම ආගේ පිටින් තමයි යන්න ඕනේ යන්නේ කොච්චර වරදක්ද අනම්මනම් ටික ඔය ඔක්කොම කියලා දෙන්න ඕන යාට හරි මොනාද මේ හෙල්ප් ටැක්සි කියලා හරි දාන්න කලබලයට වෙලාව මදි නම් හෙල්ප් ටැක්සි කියලා හරි දාන්න මම අපේ ඔෆිසර්ස්ලාට කියන්නම් මේ හෙල්ප් ටැක්සි කියලා දැම්මොත් අනිවාර්යෙන් එතන මේ සම්බන්ධව යන්නේ එහෙම කියලා හරිද හෙල්ප් ටැක්සි කියලා දැම්මොත් ඒ කියන්නේ මහත ලේසි විදියක් අපිට කියලා දෙන්නේ අපි දන්නවා මේකේ තමයි කතා කරන්නේ ඔව් එතකොට මේක නියම් කෝඩ් එකක් ඉදිරියේ තියාගමු හෙල්ප් ටැක්සි හොඳයි නේද ඔව් හෙල්ප් ටැක්සි හොඳයි ඔව් එහෙම හොඳයි හරි හරි මාත් හරි මේ ඔයත් අර රාජෝ වාහනේ ඩිපෝට් කරලා අපේ එකට පැක්. මං කවන්නව කරන්නේ. ඔව් මම. මං අරගෙන එන්න. මං අරගෙන එන්න. හා බොයි. හලෝ යන්න බුදි හලෝ මේ මට මේ අලෙක්සන් හරි
මම බඩටි කරගෙන ගලෝ එහා ගියන් බඩු දෙන්නේ ලගත් මචං ඕ මේ ඔයා යන්න පුළුවන්ද ලක්ෂරියකට මේ ඇතිස් ඇලෙක්සැන්ඩ්‍රා කියලා මිස් කෙනෙක් නෑ නෑ තනියම යන්න බා තනියම යන්න ආ තනියම යන්න බා තනියම යන්න බා තනියම පොඩේ න අපි මේ බඩුටි කරගෙන කී ටෙන්පෝ මහත්තයා බලන්න මහත්තයාට හරි හරි මට આવ මට આવ හරි මහත්තයා බටු එක නෝ ආ මේ මහත් මම ඔබ දෙන ඩිපෝට් එක ඔබ දෙන්න දැන් පියනෝ මේකේ දුක්කම එහෙයි ඔව් එයි ඉතින් කස්ටමර් කස්ටමර් ගන්න තුන් දෙනෙක් යනවා ඉතින් පිළියත් තමයි ඕනේ සුදු වෑන් කලරිය කලරි මොකක් කරේ දන්නේ නැහැ යන්න අපි යමම් බණ්ඩ 100ද ගේමදලා තියෙන්නේ ඔව් යමම් බණ්ඩ 100 අපි තුන්දෙනාම මතන් සීන් එකදලා තියෙන්නේ මේ ගේස් එකද අපි දිහා නෙමෙයි ටැක්සි කම්පැනි ටැක්සි කම්පැනි නෑල්ල කේස් එක දැම්ම කියන්නේ මතන් අය බෑනේ ඔව් ඇත්ත ඒකෙන් මතක් අනිවාර්යෙන් දාන්න නැති කෝල් එකක් අහම් බං අනිවාර්යෙන් අපි නම අහගන්න ඕනේ එල් එක් වුණා කෝල් එක් වුණා කතන දෙයක් නැහැ නම අහගන්න ඕ අපිට වේරෙන්න දෙයක් තියෙන්නේ කොහොමද ඕ ඊටවස අපි නම සේව් කරගන්න හරි මොකක් කරගන්න පුළුවන් ඕ මොකද අපිට නම මත දයන් පුළුවන් මොකක්ද සිටුේෂන් එකක් කියන්නේ මොකද ඒකත් නම් දන් දෙන්නේ කවුද කියලා හැබැයි දැන් නම් මං ගාව කියන මේ නම කියන්නේ එහෙමයි නම කියන්න බැිනා ඉතින් මේ ටැක්සි කියන්නේ ඇත්ත ජෝකයිගේ නම්බර් එක දීපන් ඔව් දැන් මට කෝල් කරේ මිනිහගේ නම්බර් එක Alexander miss the Oh miss me helmet එක ගලවලා නගිනවා ආ හරි Hey miss ඉස්සර නේ කරන්න බෑ ඕහ් ඇත්ත වීඩියෝ හස්සේ යනවා කියන්නේ මේක miss ඕහ් වැඩි හිතන්න බෑ මම ඉතන තුන්දෙනෙක් ඉන්නේ කියනවා ආ හරි හරි අවලක් නැහැ පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් නේ නේද ඕ ඒකත් එහෙමයි අනිත් එක මේ සුපිරි මාර්ගයක් තමයි පොඩි මාර්ග තරජන් ටිකක් තියෙනවා අපි ඒකින් ආහා ඒ කියන්නේ ඩ්‍රයිවර්ට ද සිකියුරිටි දාලා තියෙන්නේ ඩ්‍රයිවර්ටයි ඉන්න කටින් නෑ ටැක්සි කම්පැනි එකද ඕ කම්පැනි නම මාර්ග තමයි එහෙම එකක්ද ඔව් මොනද නම කිව්වේ ප්‍රශ්නේ මිනිස්සුන්ට ගොඩක් දැන් ඉස්කතා ගන්න මේකනේ නෑ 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 ෆ්‍රැන්චෙස්කෝ ආනේ ගනි. හරි හරි ගත්තු. යන්ද කොල්ලොන් දෙනව කරනවා. පොඩ්ඩක් කොල්වන්න. මේ මගේ දාහනේ ආනේ ගනි. කොල්හොන් දරව කරනවා. ඒ ම හෙලෝ. මේ මිස් කොල්හොන් දර. හරි හරි හරි. මොන කරුමයක්ද මේ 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 ඩිපෝට් එකේ වාහන හින්දා මට එපා වෙලා දින්දි උයි. දෙන්න ආවම යනවනේ බං ඔළුව බකස් ගාලා. මම ගහනවා බං.
හම නොවිදු තීක්ෂණ මිස්තිීව අපපර්තිය වූ මිස්තිීව තමයි අවුලක් ඇත්තෙමනෑ ඉවර දහදවලලා දනවා දැන් හරි ඇත හරි දෙමතිනින් හට යන්නද කියන් හෙන ගහ පම්පාරය කරුම අද්දීමේ ඇයි මේ මෙම වෙන්න මම අම්මකක්කරි කරුත්තමයි හන්න හොදාතාම ගියාද කියන හැමෝගෙම ගියාද නෑන ගීන හැමෝගෙම ගියාද මග විතරද ගිය නැත්තම් ගිය නැත්තම් අවුල් එහෙමයක් නැද්ද ියන් කරන්න යෝ කරන්න මහු කන්න අද හරිනේදී දැන හ පංකෝ ඩිකෝට් එකති ඩිපෝට් එකට යන්ද ඩිපෝට් එක යයම් මොන්න අපාට යම් කිවත් හාතර අරීට අරීටමගේ හරි පාත්ත පොමිස්තදී මොකද මා අපට න්න මොකද මේ කිය අයිලව ඒකන යන මේ කවද මේ අන පුටින්ට මට සල්ලි දෙන බැරිනා කොමේ පුටින්ගේ නම්බ එක පොඩ්ඩක් කියනවද නම්බර් වැඩිගැන්න නම්බරේ තුන්නට වැඩක් එයාගේ මේ මට තුන්ස් කියද ඔල්ුවේ නම්බ එක හරි කිවන ඇත්තම ගොත් එයාගේ වේ දැන් නම්බර මකක්ද අමට හන්න ෆෝන් නම්බර දෙන්නල මිස්ට මිසිරු මේ බැංකිකු ගෙවන්න පුළුවන් කිය ඇවිල්ල ඇවිල්ල දෙන්නේ ඇවිල්ල විල්ල හරි පුටි ගොයි දෙන්නේ පොඩකින් මං මේ වහනයක් කරගෙන හොම මේ සල්ලි ගන්නද පනස්සා මේ මේ සල්ලි දෙන්න බලන් ඉන්නවා සල්ලික නුව සල්ලික නුව සල්ලික ඩබල්ලගේ මතම් හරි පනස්සාය සම්මචන් එකක්ටිකව තියෙන්නේ අසක පනස්සය පුල්ට දන් පට දෙක් කරන්න ම ආබුයි බ්‍රේක් නැතු මෙතටම ගත්දන්න මෙතම ගත්දන්න එල්ල යෝ හත්වා දැක්ක නැත්ද තවලු අවුලත්
ඔලුව උලන්නේ මාත්තේ බ්‍රේක් නැහැ මේක. අම්මගේ රෙද්ද අකුල අම්මෝ. හරිය මාත්තේ ඉක්මනට යනවා බයිඩ් බා. දලා රත් ළඟ. මම පොඩ හොඳ ලැනක ඉන්නවනේ. හරි හරි ඉන්නකෝ දෙන්නම ගිහින් දාමු. උඩයි ඉඳර නර්ස් මාත්‍ර කතා කරා. ආවද මට ලොකේෂන්? මාතේ උ. මාතේ අනර ලෙඩෙක් ඉන්න පොඩ ගැටි දෙවිලා. කොහෙද ඉන්නේ? මේක ඇතුළේ ඉන්නව ගැඩකෝ. උඩයි ඉඳ දෙන්න ඕන. පුටින් නවුල නැනේ වට. නැහැ උලක් නැවුල. උන් අතර කරා විතරයි. මේ මගේ අතින් මේ වාහනේක මිනිස්සෙක් හැප්පුණ බුද්ද මේ හොස්පිටල් එකට ගිහින්දා මගේ ප්‍රයිවට් වාහනේ ආවේ ඒකෙන් දවුලට නෑ අද මේ මේ දෙතරක් ගිහින් මොකද දෙතරක් ගිහින්නවත් මම ඉන්නේ මේ හොස්පිටල් එකේ. හරි. හරි අපි හොස්පිටල් එන්නයි. එහෙල මේ මේ මම මගේ අතින් හැප්පිච්ච මනුස්සයා ගිහින් දාන්න යන රිපෝට් එකද? BM එකේ ඉන්න මම BM එකේ. එහෙම හරිවා තියෙන්නේ. ආ මාත් ඒක දෙන්නේ. මොකද දෙන්නේ අපි මේ සාකච්ඡා. අපි මේ ඇත්තටම කිව්වොත් බරපතල සාකච්ඡාවක් ඉන්නේ. අනේ සරි සමා වෙන්න සෝරි වේ. නෑ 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 ඔයාලා. හලෝ. ආයි කයිරෝ මාත්තේ මොකද වෙන්නේ කයිරෝ මාත්තේ ඉන්නානේ යන්නේ රටේ රත්තරන් කියන කිව්වෙ ඉන්න ඕ අම්මෝ ටැක්සි එක යන්න දාත්තේ යන්න බෑනේ ටැක්සි දානේ කාර් සුපර්නා වල කල්ලි හම්බ කරන විතරනේ කරන්නේ ලෝ අනේ අනේ අපි යන ගෲප් එකකට දාගින් මේ පොඩි ඩිලිවරි එකක් තියෙනවා මම ඒක දාලා එන්නම් හරි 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 මේ ડોක්ටර් මේ බෙහෙත් කරා පොඩ්ඩක් ඔව් බං report report හරි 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 යයයය report එකට මොන අපායට යන් කිව්වත් යයයය යයයයයයය දෙඩි මාත්‍ය මේ මරණ තරජන ඇවිල්ලා තියෙන්නේ ඒකයි මේ මේ public වාහන වල යන මේ මාත්‍ය අහලා තියෙනවා ජෝකර් අයියා කියලා වයිය කෙනෙක් කියලා ඈ ඒ කවුද ආ මේ මිනිස්සු අපි ටැක්සි කම්පැනිට මරණ තරජන දීලානේ මාත්තේ මරු හැබැයි ආ මරුලෙන් බහිනවා හරි ආතල දිනේ ගන්න ඩිපෝට් එක ඉන්න මම ගන්න පොයි නම්බර් දෙන්න මම මේ මාත්තේ නම්බර් එක අරණම් පෙඩදා අර අරඩ දැන් අවුඩ දැන් මාත්තේ ඔන්න මාත්‍ය නම්බර් එක දුන්නා. නම්බර් එක දිනවද? දිනුඳු සිල්ලගේ ලස්සන නමක් තිබි. MD එක ළඟ තියෙන්නේ. MD එක? MD ළඟ තියෙන්නේ මේ යන පාරේ මේ දකුණු පැත්තේ හරුවාම මේ දකුණු පැත්තේ වම් පැත්තේ හරුවාම දෙට්ටියක් තියෙන එක දෙකක් හරි නේ මාත්‍යෝ ආ හරි මාත්‍යෝ හරි බොහොම තුදි ආ මරදි දැනු දෙයට ඇට් එකට හසංජ
Hai Shefa, hai kolla sepsi gomana mokada wenney? Man gi macha me patta rawara gammak karanda adari. Kau yang lecet dek ni. Asu dekai panas kat. Sudah lepas nasib tu mana gua akan beri ayi. Mungkin asyik kita orang awal je. Ni hari ni tu. Ni hari ni ni tu. Hambo. Sudikai panas nanti. Hello, where are you there? Aku mau main lah, main PD, main dia kiri kiri. Farnya lalu kita kata duty. Asal dekai panas hati ni? Panas hati. Panas hati rani. Mana hari kian dah tu dekai? Okay, kuran. Kiri kiri kita wanita maruk kerja mau kerja. Oh, ini kuran. Pulut dong, ayo tenang aja. Ugh.
මචං අර ගම් බ ජිප් එක ගම් ඕලක් රැප්ට් එක ගම් ඕකේ යනවා කියන්නේ මචං එන ගහන වැඩ රැප්ට් එකුණොත් ටග් ගාලා දාගෙන ඉඳපන් ඈ එල කි අපිට මොන හරි කිව්වොත් අපි මොකක් කර කරදරයක් වුණ ඩූම් ගාල දන්නවනේ ඔව් දන්නවා දන්නවා දැන් එල කි ගම් වල අපි දෙන්නට අවුලක් දෙන්න ඔයා තව පොඩ්ඩක් පරිස්සම් ඉන්න ඔව් පොඩ්ඩක් ඕ ඕ ඕ හරි ඒක ටික වර්ක් ෆිට් එක වන් කිලිම අපිට අපි ඉතින් ගන්න ගල් එලගේ ගම් මා මොන මොන කේසම කොහොමද අවු බෑ කොකක් කොන පාන්නේ බෑ වාහනේ නම් බයින්න බා හරි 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 බයින්න බයි ඇහ උනද මත එල එල වාහනේ නම් බයින්න බා අනිවාර්ය එල එල මිය ගම්බම් වෙන්නේ මේ මොන මරල්ලට යන්නේ කිව්වත් යන්නේ යන්නේ මගේ කියන්න ඕන අය ගම්මට යන්න ඕන ඕ සේයෝ මොන මරල්ලට යන්නේ කිව්වත් යන්නේ යන්නේ මොන මේ කාර් රේඩියෝ කියන්නේ වැඩක් දන්නේ නැහැ නේද වැඩ නැති වෙන්නේ अभी यमुद टैक्सी कॉल बाबाते हो ආවිද වාරි කැටුණේ යන්නේ පීඩී එක ටැක්සි අනේ මම යන්න යන්නේ ඉතින් දැන් මෙතනින් පැන ගත්තේ නැත්තම් පීඑල් එක ගිහිල්ලා මම විනාශ වෙනවා දැන් දැන් මචං අද මට මල බයින සිද්ධියක් තියෙන්නේ मल गियाने मल तीन अरिया කර යවල තියන ඇයි බම් මට මෙහිම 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 කෙනෙහිලිකම් කරන්නේ මේ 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 සිලෝන් නිකේ හරියට දැන් ඉතින් කනෙක්ට් වෙන්නේ නැඟ හපම් කියන්න හද වචනේ මං ඉල්ලා අස්සර ගන්නවා
Non è andato poi a ri. Non è. Taxi mahatte. Oh, taxi da mai me. Honda da makara pressure neck go. Then da mai ya. Hari, hena hati hospital ke kawake patte ke dekia na mata tesi. Hospital ke dekia na nuri kia nu. Oh, saligan na ini. Saligan. Apoi hayareka gannawa kiyanne command ayi mama normal mama mote park ekka ne man hituwe mokada taxi Dai di mana di dana tu mewah ki. Kotak polo pakai nak. Wahana oleh api dia mana kali ganda bandi nol amari. Wah enak kata ndero amari. Adi sih itu nak nona mewenek ni kau orang nona kata hari kiri kotak pasti, ok itu pasti, ihir ada kiri tu mama amari yo. Mandane. Mata mandane. Oh. Magi nama dah Mama, nona dia ni dealan tu sila gila dia na orang bela katakan tu apa itu nak tiada we. Hari hari. Oh, mas tu ti, wedi spirit alat tu mana lah nona. Ah, mana tu? Thank you, Eva. Oh, indah hampir, memang gila indah hampir. Wedi wedi spirit alat ini lebih wedi aku ina kahana aku. Maa chuttak washroom ghi illa ho Anish Adda dawasa na set man hai Oh, boy, sih ni makan benda ni, ambil tu si game pernah dengar ni balang. Game makca, sah. Game makna ni, ni nama ni. Tapi ni dah meh mai ni, magi, mama kira ni lah ni, meh dia tak giat na, kadikat apa? Aye, ni serhat, aneh mandai ni. Orang terin ni, jadi tu mana ini dia lah. Mama meh, motor pati ni makan na, dia lah. Oh, mam motor lagi rena kau mang hello. Anggau. Apa yang cipta ada? Tapi lagi apa tak? Ada yang ada. Wah, yang nama tak? Tahu deh. Ila, mana Ila ya? Dia kau mau dana dana ni deh.
ඇඩ් එකක් කියන්නේ ඉතින් මේ ෆෝන් එකේ ඇප් එකෙන් ඇඩ් එක තමයි දාන්නේ. දැන් ටීමසල් එකලා වයන් වයන් වයන්. ආ නගින්න නගින්න. ආ නෑ වයන් වයන්. හරි. නෑ ඉනෝ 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 ඇඩ් එක දාන්න කියද නෝ. ඔව්. මේ ටීමසල් එක ඔබලා? ඈ. මම දාන්නකෝ. මැසේජ් එකක් දාන්නේ විදිහට දාලා ඒ ID කියලා ගහලා ඉවරලා ඔයාලට මැසේජ් එකක් දාන්නවා. ඔව් හිතනක් තියලා නේ. ඔව් එතකොට එනවා ලස්සන තුන් ගේ වැඩම මේකට අපි කගේර මේ අප් එකක් තියවද මගේ මේ අපාර්ට්මන්ට් එකක් තියවද මේ ටිකට් කෝෆේ නැත්නම් ඉතින් පොලිසියට බාර දෙන්න ඉවරයි ගත රිසීට් චෙක් කරලා ගන්නද යම්මක් සව් නෑ මම කීයේටි දැන් මෙහෙම මෙහෙම හරින් කරේට කට්ටි ඕම BL ඩියලා ඔළුව යනවාට ඒවට පිළිවෙමක් නැතුව ඒවට මේ මොනවාද හරියාකාර විසඳුම් නැතුව බේබා අමාරු පස්සේ කොහෙනවා කරදරයක් ඒ කියන්නේ ඕකෙ වෙන්නේ ඉන්න සෙට් එක කැඩෙනවා හරි හරි අඩුවකට තිබ්බ වැස්ස විතර ඒකත් දැන් තියෙනවා යමක් වැස්ස විතරයි තිබ්බ අඩුවකට ඒකත් තියෙනවා මේකේ ෂයින් එක වැඩි ඒක නෑ ඔඩි ඔඩි ඇස් දෙකම හරි යම්මක් සව් අපි නන්දි බොස්ස දෙන්න නැති දන්නේ නේද නන්දි බොස් මේ අද නන්දි බොස් එන්නේ නැද්ද උදේ ඇවිල්ලා කි මේ නයි ඉතින් වේරි බහින්න නිදි ඇතිද වාහනේ බම් මේක මොකක්ද දන්නේ මේ වාහනේ නේ මේවල කියන්නේ GTR කියලා ඒ පොඩි ලුක් එකක් තියෙනවා ගතිය මේ මොකද මේ අධිමාන ආදිවේග මාර්ගයේ පී අද ට්‍රැෆික්ද මොකද කරන්නේ අපි අය කරනවද ටැක්සි මාත්‍ය පොඩ්ඩක් යන්න ඉල්ලකි
ඔබට හෙලෝ යන් ටැක්සි සර්විස් හවු මේ හෙල්ප් යු ඔකේ මේ නෑ නෑ හරි මේ අවුන්නේ මම සංසත ගන්න මොකද මාත්‍ය ටැක්සි දාන්න හැදී හරි මට මේ වැඩේ කරගන්න පුළුවන් හරි එල්ල කිරි මාත්‍ය එල්ල කවන්නේ ගියා අපෝයි යන් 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 අම්මට දියකෝ මේ මොකද්ද මේ උනේ දෙන්නේක් මලා නේද මෙතන අයියෝ මේ මාත් දෙය මාවත් එක්ක යන්න ඕන සිතියක් තියෙන්නේ පොඩ්ඩක් ඉන්න මාත්‍යෝ හරි හරි ඒක අපි පුරලා ඉවරයි නේ දැන් හරි ඔයාල සද්දයක් කියන්නේ මාත්‍යෝ මාව මෙහෙම ගන්න මෙහෙර ගන්න දෙයක් නැහැ මාත්‍යෝ ඉවරයි කෝපි මේ ලීජන් පාක් එකේ මේ පොඩි මරණයක් සිද්ධ වුණා මම ගිහින් දානවා දැන් ඔව් මේ දැන් නැති මත මේ ටික කර කලින් මාගේ මාව මරන්න පස් කළා මත පැන්චස් ඔව් ඒක සිදු බව මම කකනේ මේ මේ දන්නේ නැති ඉඳ මාත් යහන්නේ මේ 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 කාගේ වරදකින් සිදු වද්ද නම් කියේ මාත්‍ය නම් කියා ඔය අවන්දරම කරා මාත්‍යලා ඉතින් බම්ල ගානවලු හොස්පිටල් එකේ ඉඳන් ආයෙත් මෙතෙන්ටම ගෙන්නන්න ගෙනියන්න ඕනේද මාත්‍ය මං ගන්නේ සිටින්න ඕනේ අපි අපි දෙන්නම් පේ කරා වැඩි තියෙන්නේ මේ නම්පියත් එක්ක මෙහෙම කරන්න ඕ මේක දැන් මේ අර පුපිරුම් වෙලාවේ හොඳටම කැඩිලා ගිය පුපිරුම් අප්ප ගන්න නැතිව පුරුම් ට්‍රයි කරන්න යන්න ඒ ඩවුන් එක කරලා තියෙන්නේ මේ මෑට සිටුේෂන් එක මම පාර එන ගමන් මේ MI ට ලියෝ ඩවුන් කරනවා පිට හා සිස්ටම් පාවුලක්ටද සහභාගී වෙලා තියෙනවා පොඩ්ඩක් ජෝරි පිට එන ගමන් බෑන් ට්‍රක් එකකට ගහගෙන ඇවිල්ලා මෝ එළියම ලියෝ අයියෝ මහත්තයෝ එතකොට මේ පාවුල් ටිකක් ඔයලා පොතලා ඔව් බෑ ජෝරි කවුන්ට් එක ෆුල් නේ එතකොට මං එහෙමම මේ බෑන් ට්‍රක් එක දෙන්න දැන් පොගෙන් නම් වෙන්න බෑ ඔය කියන විදිහට තව විතර හදි ඔ ඔ ඔ තියන් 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 තියන්ද හරි මම ඔවිත් හරි thank you මේ හරි මේ මේනම් මේ හැමෝම මේ ලීඩ් කරලා මේ හරියට මේ කෝල් අවුට් දීලා මේ වැඩේ කරන් යන්න අපි යනවා ෆ්‍රෙන්ඩ් මූ එකට හරි සිටුේෂන් එකක් වෙනවද 10 කම්පීට් එක තරගේද නම් කියා හරිද ගරිද කියන්නේ යන්න නංගි අනේ දොතර මත යන්න ආනේ යා ගිහින් ඕ ගිහින් ඕ ඉන්න ඉන්න මම හොස්පිටල්ට ආවෝ ඔව් එතන මොනාද කියන්නෙත් නැතුව පෙර දැනුම් දී මම සොරව ගහලා දෙන්නේ හරිද අයියෝ ඔව්
මේ මාත්‍යෝ මේ පා මේ මෙහෙන් දාලා ගෙනාවොත් හොඳයි ඔව් මට මාත්‍ය කෙලින්ම ඇවිල්ලා කෙලින්ම ඇවිල්ලා අර හදිස්සියම මාත්‍ය විතරයි නෑ වෙහි කෙල්ලකින් අන්න අත මේ නවත්තන්නේ ඇත්ත මේ වාහන කැඩුණා මේක කැඩුණා මාත්‍ය ඒක යුනේ වාහන එහෙනම් අවුලන්නේ එහෙනම් හිට එතනම හිට ඔන්නයින් ආ නම් නම් කියා තමයි නැත්තේ නම් කියාවි නේ ආ නම් කියාව නම් කියාව කියා නම් කියා නගින්නේ ඔයා නම් හොඳටම කරාද ඕ මම නම්බර් එක දැම්මා මත්තු මේ පේමන්ට් එක බැංකුවේ දෙනවා කියද්ද මත්තු මේ යන තැන කිව්වා නම් ලේසි මට හොටල් පාක් එක වැරදු නම රිපෝට් එක මාත්‍යෝ සාමාන්‍යයෙන් කොමන්ඩ් එක මාත්‍යෝ ඉද 5000 ගන්නක් කව. අහම්බල ගණන් බවර MD වල ඉන්න ඉතින් ආල්තරල කිවි මොකද්ද මේ ආරක්ෂාව උත්තින පොඩ්ඩක් මේ මොකද්ද PD එක කට්ටි ඉන්න එනම තමයි පැත්තට ආව තවුලක් නැහැ රේස් බයිසිකල් වලට හරිද BMX එකට ඔය හෙල්මට් එකෙන් ඇති වැඩක් නැහැ උහුලං කපාගෙන යන්න තරම් වේගකින් BMX එක යන්නේ BMS එක කියන්නේ ස්ටාර්ට් එක නේද දන්නවනේ හෙල්මට් එක දාගෙන බයිසිකල් පදින්න ඕනේ කියලා. ෆුල් ෆේස් හෙල්මට් එක නෙමෙයි ඕක ඕකට තියනවා මචං මේ කන්ස්ට්‍රක්ෂන් මේ බලපන් අරුගේ කටහඬ මෙතෙන්ද වැහෙනවනේ රබ්බ. ඒකක් ඔයලා අහන්න මේ වගේ කියන්නේ බයිසිකල් ගේම් කියලා. යස්ස කටහ කටහඬ තියෙන. ඕක දාගෙන BMX එක යද්දි ඒ තෙලහුච්චයි මඤ්ඤොක්කයි වගේ තමයි. මේ කුඩු කාරෝ ටික බයිසිකල් වලින් මඤ්ඤොක්කයි හුරු වගේ තමයි ඕක. එතනම නිකන් පොඩි තියනවනේ සමනල එම්මයි සමනල යා මල ආලම යාසේ පොලිස් බියුටි සම පාවුල කඩන් ට්‍රයි කරා එම්මයි එම්බට පැරුණානේ අම්මට සිරි මේ කෙලන් මේ මේගොල්ලෝගේ ලොකු සීන් එකක් තියෙනවා මේගොල්ලන්ට ජෝකර් අයියා කියලා එක්කෙනෙක් මේ ගිහිල්ලා තිනවා ඊට පස්සේ මේගොල්ලෝගේ ලොක් අය ඉඳගෙන ඊට පස්සේ ඉඳගෙන රැකින් දුරින් ඉඳලා තිනවා කෝ කියලා සේ පෙඩි මේගොල්ලෝගේ ළඟට මේ ගුඩ නැගලා දිගටම ක්‍රමින් මේ අද වීදුරු කඩ කෝ කියලා මෙයාට මේ අයියෝ මේ අටමකල් නයි පාවෙලා තියෙන්නේ මොන මකුලද මේ පීඑල් හුත්ත
අඩෝ සප්පා විෂල් මොකද වෙන්නේ කොල්ල සෙක්සි කොහොමද සැපේද ඉන්නේ මේ හරියන්නේ උයි මේ පීඑල් මගුලක් එක්ක මේ පීඑල් කියන මට එන වචන ටිකක් අටට අමාරු හඳු කරගන්න අමාරුයි මගේ ආදරණීය යාළුවනි ගෝඨාභි මහතා යනවා කියලා කියනවා ඇවුනා ඉතින් මොකද වෙන බොයිස් ඔෆ් මට ඉතින් මතක් වෙනවා දැන් ඉතින් අපිට වචන ටිකක් ආයේ ගෙලින්ම කට දෝර ගලවගෙන ඉන්නේ කට වචන ටික ඉතින් ආයෙත් ඉතින් එළියට ගිහලා ආයෙත් ඇතුළට ඇවිල්ලා ආයෙත් නේ ආවිලා ජම්මට මට ඉතින් මතක් වෙන්නේ කුණු වරප ලොට් එක පිටින් ආයෙද ඉතින් දැන් ඉන්නේ 60යි ඉස්සෙල්ලා 80ක් හිටියා හරි හරි ඔක්කොම කට්ටිය ගියා මං හිතන්නේ ඔව් හොඳටම කරා එහෙම එකක් තියෙන්නේ. අහා එත්තා. කට්ටිය හොඳටම රිනවා. රිනව නෙමෙයි, ඒකට කියන්නේ කක්කි දානවා. ගැම්මක් සව්. අයියෝ අඩෝ ඉතින් මේ සෙට් නැති එකෙක් ඉන්නවනේ ඉතින් සෙට් නැහැනේ දන්නවනේ කොහොමද මාත් සෙට් නැත්තු අර ලයිව් යද්දි කියන්නේ ඔන්නේ ආ මිෂන් නිව්ස් වල ලයිව් යද්දි ඔන්නේ කියලා කික් ඉන්න ගන්න ජම්මත් තම ජම්මත් තමයි මොකද බයි කිවි මට තේරුනේ නැත්තේ අයියෝ මගේ වාහනේ. අම්මේ මේ මොකද්ද මේ වුනේ? අයියෝ හාම්බෝ හාම්බෝ අයියෝ මාව බේර ගන්න යෝ හායි. අම්මෝ අයියෝ. ඊවල පැන බැරේ අයියෝ. මහත්ති භයානක දෙයක් සිද්ධ වුණාද? නිකන් අහන්නේ භයානක දෙයක් එහෙම සිද්ධ වුණා මහත්තර පෙවුන්නේ නැද්ද? තිකේ බද්දවම යන්නේ කොහොමද කොනික පෝ ගෙඹ පොලේ ගැහුවාගෙන මට ගැහුවේ මචං මම කරන හරිද මචං ඉතින් හා තිකේ පෙරලා අයියෝ වාහනේ නැග මතකයි මහත්තයෝ බලන්නක දෙයක් සිද්ධ වුණා මහත්තයෝ මාතර මම වෙන්නද තුමට මහත්තයෝ වෙන්න පොඩ්ඩ අයියෝ ආ මොකක්ද අතෙන් ඩවිල කිව්ව ඉසලා නෑ මාත් මේ භයානක දෙයක් සිද්ධ වීම සිද්ධ වුණ නැද්ද නිකන් අහන ඔව් ඔව් භයානක මේවා ගොඩක් ඉන්නේ නැත්ත ජොද දෙක ඔව් අම්මෝ අයියෝ අම්මියෝ අයියෝ මේ මොකද්ද මේ වෙන්නේ බය අනත බුදු අම්මේ එන්න මම උඩ යනවා අයියෝ මාව බේර ගන්න අයියෝ
මේ මොකද්ද වෙන්නේ හම්බෝ අයියෝ හම්බෝ දී මේ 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 රේඩියෝ එකක් අඳද්ද රේඩියෝ චෙක් මේ මාව බේර ගන්නව කවෝර ඒවිල්ලා හම්බෝ ඔලෝනේ කොයිද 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 Ano na? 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 Ano Ambo. Ambo, ini supiri mah awkward dan tuh mulai hotel lagi. Ambo. Macam naga mana, mereka bantah tuh. Naga, naga, mereka bantah tuh. Naga, ambo. Bind the band mah. Ayo, ayo. Naga bind the band, ayo. Ambo. Naga, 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 Hari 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 ya teri ya hari hey hokwat chini andaiye aiye hokwat chini andaiye aiye hokwat chini andaiye hokwat chini andaiye hokwat chini andaiye hindo ne aiye ane ada kelan kelan dia mana lagi ne kelan kelan terbaru අයියෝ අඩෝ යාළුවෝ කිව්වා අයියෝ තමයි කිකිනද අතර දෙන්න යාළුවෝ ඔව් කයිරෙන්න කයිර මේ කවුරුද කරන්නේ කියෝ හරි හරි අම්මඩේ ගඟේ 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 ඒ හුස්ම ගන්න බැරි ගඟේ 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 කුඩට අයියේ සම්සෙට කවුද ලැගෙන්නේ ඔයි ඔයි හර්මයිනේද මේ ගලවන්නේ ඔයි ඔයි ගෑණියේ මේක දීපන් ගන්නේ කුඩේ මම දීපන් ගෑණියේ ඔයි හර්මයිනේ ලවන්නේ රගින්ද පා ගලෙන් ගලෙන් රගින්ද පා හර්මයිනේ අම්මට අච්චර අඩෝ Aduh, Ayo. Ayo,
නගින්නේ නැහැ නේ පිරිපැඳලා බලන්න
මහත්තයෝ යමන් කොපයර් කරලා මොකද්ද බං අයියෝ මේකට මම නගින්නකෝ ඕ තව යුක්ටි යන ඕ ඩ්‍රයිවර් මහත්තයා කොට ප්‍රෙස් කරන්න ඕ අන්න ප්‍රෙස් ඒක මම හිතන්නේ ඒක දුරෝ ඕ දැන් බයනක සතුටු වෙන්නේ නැහැ පෙට්ටේ වර ආගින් හරි පැසුට් එකක් ගත්ත අපරාද ගත්තේ ඔන්න ඔය අර කොටින්න කරනවා ඒ මගේ පැසුට් එක මගේ කරු තුනේ ඉන්නේ නේ යන් අයියෝ මම නම් ආවාකෝ ඇල්පම් කියන්න බා මන් නගින නගින වාහන පිස්සු කියන්නවට බා මේ පීඩි එක ඉන්න පීඩි නේ සෝරි මේ එම්ඩි එක ඉන්න ඔව් මට පුළුවන් යතුරු දෙන්න මම වාහනයක් අරන් එන්න මට කී එක දුන්න කවුද මහිතන්නේ මහත්තයෝ අකට අපිට මොහරි කරලා ඇත්ත ඔළුව යසයි වාහනයක් ගන්න ගමුකු යම්කෝ නෑ මේ පීඑල් එක 23 කියන එක බ්ලොක් වෙලා ඉන්න තියෙන්නේ මේ හරුට මොකද දන්නේ නැහැ උනේ නේ කියලා කාරණේ අටගත්තත් මම උදේ උන්ට මචං යකා ගහලා දෙන්නේ අපයා කරා අනේ වාත්තේ වාව් තියලා බලන්න වාත්තේ අයියෝ වාව් වාසුරේ යන්න එපා අතෑර මං යකෝ අතෑර මං අතෑර මං යකෝ
මතන් අත ඇරියන යන්න දෙන්න සාහන්න වල ෆයිට් කියා අත ඇරි අයක ඔයි මොකද අත ඇරගෙන දුරු විදියාව අම්මෝ ඉතින් දවල් ගත්තත් ඒකත් නෑ අනේ තොල් අය මාවි ආරියට හරි මාව ගත්තේ ඇන්ජස්ක උඹට තමයි වාහනේ මාරක් යන්න බයියෝ මේ මාව මාත් මාව එම්ඩි දාපන් මැරෙන්න යන්නේ අයියෝ අවඩ හරියට හරි ඔබට බයව ගන්න මාව තරින්න ඒ ගන්න සම්මයල අයියෝ මාව තරා මාත් අයියෝ යකෙක් කියන්නේ සුපිරියක් එක්ක අද වාඩි නැගිටි මචං එම්ඩියන් කියන මට බෙහෙත් දාගන්න ඕන නැත්නම් මා බිමින්තියම යන්න අතර අයියෝ වාවාරි අයියෝ මේ අයියෝ යල්ලම යල්ලා ඉලිටියම කතා කරන්නේ. බලු ඕසි මැසේජ් එක කර දාන්න. මාතේ වාවි විදිය මන් යකෝ අයියෝ මේ මූටත් මෙන්න මෙයා මේ කාට ගන්න ඔබට ඒකට හරි. මේ සජ්ජස්කෝ යල්ලට කතා කරන්නේ. මෙන්න මේ MD එකට දාන්න. අපේ MD කුඩ යවන්න බෑ. මාතේ යමං නේ මාව නොත් මා බිමින්තිය අපි අයියෝ හැමිනේ නම හරි හරි මම එළියට යයි වන් ඊට ගොවෙද ආ මට අවුලක් නෑ මම මේ යනවා තව කීරි බලාද ගියා නෑ මේ දැන් ගියා එළියට අයියෝ පින් එක අවුල් වෙනද නෙවෙයි මං PL එක අවුල තියෙන මොකක් කරේ එකපාරටම PL එක කියලා ගලා ගියා එළියට ගියා ගියාම අය ආවේ නැහැ ඔව් නගින නගින ආහනට කියලා වෙනවනේ අකු මේ 62 ඉන්නේ නැගා ඊමින් නෙමෙයි විකුණන්නේ ඔව් එයාගේ ලව් එකට ගිහිල්ලා එන්නම් උට මොනවද වෙනවද දන්නේ නැහැ කියලා ඉපිරියක් තමයි උට මොනවද වෙන්න නැහැ ඌ මාත් එක ගිහිල්ලා මෙලහකට හොස්පිටල් ආනේ හොස්පිටල් එකේ දඩේ දැඩි සත්කාරයක කේද කොහෙද මන්ද ඉන්නේ නා ඕ එහෙම මොක් කරේ තමයි දැන් මේ අපිත් මාලා වගේ සින්දියක් තියෙන කමක් නෑ දැන් කීවෙනි පාරද මම මේ එළියට ඇවිල්ලා මේ එළියට යන්නේ අයියෝ වෙන හොටල් එකක් ගත්තේ ගැම්මා Solo music, solo music. School, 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 ගොඩම මගේක අකක ගලවගෙන ගිහින් නැහැ ගෙවන්නේ මේ පින් එක අවුල ඒකයි අවුල කියන්නේ නෑ බා පින් එක නෙමෙයි PL එක තමයි අවුල දින්න මම පින් එකේ අවුලක් නෙමෙයි මම හිතන්නේ පින් එක මචං කොහොමත් හැමත දැන් ඊයේ උඹ මම හිටියා මචං ඒ වුණත් බේමාල් ගිය අතරේ මම අවුලක් ගියේ නෑ නේ මේ දැනන්නේ මේ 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 මොහොතෙ වෙච්ච දෙයක් හයි මත හයි හයි Don't think about it. I can't have this situation. Macam, macam ni kan? Then barang macam mana kan? Negeri tamat tak kisah di mana? Mending katakan. Macam kau ini Francesco. Hey, macam ni kan? Negeri depan macam ni hello. Oh, orang negeri depan orang. Francesco kau ini ni. Mateo.
මේ මල්ලා කෙලන් බොස්ටත් එන්න වෙන්නේ කෙලන්සටත් කියන්න වෙන්නේ කියලා. ඔව්.
මෙන්න මෙතන කරුම් හරියට මෙන්න මේ මෙතන මේ මෙතන මේ මෙතන මම භූමි දෝෂයක් තියෙනවා මම මෙතින් තමයි කරන්න ඕන මේ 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 කාරේ දැන් මේ තේරුම ගත්තා අපේ යන් ටැක්සි වාහන වලත් එක්කම ඇස්සව කපන්නේ නෝ අප්පාට එහෙනම් මම මුලින්ම ගෙවිම කරගොත් තමන් එනවා මුලින්ම අපිට ගෙවිම තමයි කරන්නේ ගෙවිම 3 ලක්ෂ මුලින්ම අම්මට දෙන්න මේ මේ අපිට මේ මම හිතන්නේ ණයක් තියෙනවා ඒක මේ ඒකෙන් discount එක හරි ලක්ෂ 3 කට වඩා මම ලක්ෂ 2999 කවදාවත් මාත්තු මාත්‍යත් ඉදින් අර මේ මහලෙන් නැග්ගොත් එම් මාත්තු කියන් තියෙන්නේ ඔය මත්ත මේක වැඩ කරනවා මුඩ වතන් කාලේ දීලා අපි මතර කාලේ දීලා වැඩි පන්නයි දැන් නම් දැන් ලක්ෂ 3ක් දැන් මගේ වෙසේ නිවුස් එක මගේ වෙලා මම මේක වැඩ කරනවා පිස්සු කිරිතුව නැදේ කවුන්ට් මත්තයි මහත්වර මේ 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 අර අර මේ සම්මනල් හැංගුමන් කට්ටිය දාන් ඉන්න බෑන්ඩ් එකක් දාන් ආ එහෙම තිබින්නේ ඒක මේ දෙන්නේ පාට කියන්නේ අන්න හරි ඒ කියන මම මේක දාගෙන පොඩ්ඩක් පියාඹන්න හැදුවා ඒකයි මචං මේ අම්ම මචං මේ මහත්ය සීන් එක දෙන්න නම් අපි කියන්නේ හරි හරි කතාත් එක සීන් එකේ දුකද මෙයා ඉන්නේ නේද ඉතින් එන මාත්‍යර තමයි තෝලි කරගන්න වෙන්නේ මාත් එක සීන් එකට ආවොත්ලා අයියා මේ හාන මහත්ය වීලුඩ මේ ඇත්තට මහන් 50000කට කියන්නේ නැහැ දෙකයි 50000ට කරමු දෙකයි 50000 දෙකයි 50000 එක පේ වන්දන කරමු දැන් දාල කවද්ද එතකොට වැඩි වෙන්නේ මේ දැන් කරදම් පුළුවන් මේ දැන් කොහොමද මෙතනද කරන්නේ මේ දැන් හරි ටිකක් පොලෝ රෙඩි වුණාට පස්සේ මට කතා කරන්න. ඒතර මං කිලිම් ආයතන එක බෙර්සා බෙරත් කිනන්න ඔක්කොම ටික වැඩි කරන්න පුළුවන්. ඔව් මෙතන පොර මේ කියන විදිහට ඔයා කතා කරනවා මේ තව මට තරම් හරි විනාඩි 30ක ඔව් යන්නේ අපි දැන් ඕනනම් ඇඩ්වාන්ස් එකක් දෙන්න. අනේ ඇඩ්වාන්ස් එකේ ෆුල් පේමන්ට් කරනවා. ෆුල් පේමන්ට් එක දාන්නට. ඔව්. ඇඩ්වාන්ස් කැලිනේ මං. හරි ඒක හරියට උනාට පස්සේ අපි කියවන්න. නෑ නෑ අම්මෝ වන්න. මෙහෙම නේ. ඒක හරියට නැත්තා. හරියට දෙකයි 50ක්. අපි මේ අපි වෙසල් ගිහුස් එකේ යවපු යක්කෝ එක්ක මොම් මොක්කුද? හරි. ඔල්රෙඩි උනා ගියා. හරි යන්ට මම කතා කරනවා හරි හරි මම බිවිදියා මාත්‍ය මගේ උම මගේ උම උඩක පොච්චේ දෙනවා උමාරු උඩ පොච්චේ අපි තිබ්බොත් එහෙම අපි යන්නේ හිමින් නෙමෙයි අද උඹ බිවිත් තිබ්බොත් අපිට උඹ හොයන්න වෙන එකක් උඹ හොයන්න වෙන තැනකට යන්න වෙන නිකන් කියන්නේ තවමාර නැගලවන තවමාර නැගලවන නිකන් කියන්නේ මාත්‍ය වාගේ ගහගන්න බයි උඹ බෝ ආඩි කරා බබ ආහනයක් ගන්න ඇතලට ගිහිල්ලා කන්ටක් කරලා ගිහිල්ලා බලන්න ඔබ මේකේ වැඩ හින්දෝයි ටයර් එකේ රූලරුත් යනවා කොච්චර පාපයක්ද අද ට්‍රේකර් කෝ ආඩි කරා උඹ පාපයක් කියන මචං අය නිකන් ටයර් එක දාහම් මාත්තේ ටයර් එක දැම්ම දෙන්නේ ටයර් එක යනවා අය බලන්න මල් පොඩ්ඩක් ගියාද කියලා නිකමට දාලා බලන්න මේ වාහන අතර ගලවත වෙනවහනක් ගනින් බං අපිට යන්නම් වෙන්නේ නැත්තම් ඕ අද යන්න වෙන්නේ ඔන්න දැන් බා අර ඔන්න යනවා ඔන්න යනවා ඔන්න යනවා ඔන්න යනවා ඔන්න ටිකින් යනවා තාදිකි ඔන්න හුලා සද්ද ගියා කුලා සද්ද හැමෝ ඒ හරි දැන් හරි හොඳ නෝ කරනවා අද උවිකවෙ අපලයා ඕ දැන් අද අපි දීකැලේ කරේ අපබුදු මේ කැලල කපල බලන්න ටිකක් ලේ ගෑවිලා නම් යකෙක් වෙහිලා ඕ ඔයත් අය දෙයියන්ගේ පිටයිද කියන්නේ අය දෙයියන්ගේ පිටය වගේ ගත්තෙ මේ මොකද දෙවුනේ අයියෝ කුලක් අර අවුලියා වාහනේට ගහන එක වාහනේ නම් ගන්නව
බැස්ස නම් යන්න පුළුවන්. මේ යන් ටැක්සි එකට බඩු ගෙනියන ගමන් ඉන්නේ. මේ මාත් ප්‍රෙෂර් යනවා. ප්‍රෙෂර් යනවා. අර මේ බස් එක සයිය. හරි හරි හරි. ආයෙත් ඉතින් මම උත්තන්ද මට කියවෙනවා කුණු හරුප ටිකක් දැන්. ආයෙ සුපිරි. සුපිරි බඩු ගුරුවාම ටිකක් මට දැන් ඉන්නේ කටට. මේ අන්තිම වතාව මේ ෆස්ට් ඇන් ලාස්ට් ඇන් අන්තිම sorry.com ආයි තින් ආයෙ කෙලිම මම ඉතින්ම ලයිව් එක නතර කරනවා මොන කරුමයක්ද ඔය '69 ඉන්නවා ඔක්කොම ගියාද මං විතරද දින යන්නේ වුන් අයත් ඉතින් ෆේල් වෙනවා මොනවා සියෝ හොරාතලෙත් කුයි ගatti කුන් කනෙක්ට් එන ගහපන් පරියා වාතයක් මේක නම් ඔක්කොම ගිහිල්ල තියෙන්නේ 16යි දැන් අය පාර කුපිරියත් තමයියා මචං මේක ඉක්මනට හදාගත්තේ නැත්නම් මචං අපේ ඇඩ්මින් සහෝදරවරුන් හායි හායි බැල්ලි බබා හායි නවින් තරුෂ බැල්ලි බබා ඩබ්බෝයි චානු මේක එළියට යනව ඉවරන්නේ අන්නර කෙලන්ට කියාපිය ගිහිල්ල මේක හදාහන් කියලා මොන හොඟුලක් දෙයක් එළියට යනවා එළියට ඇතුළේ නෝ මොන මේ සින්දු අහලත් ඇතිලා තියෙන සින්දු අහන දැන් පෑ ගන්න දිසි අයියෝ ඔව් හොස්පිටල් දාන්න අයියෝ කූ හදන ගමන්ද කොහේද අනී මන් දන්නේ ගදු කරන්නේ මොන ලබද්ද මේ පීඑල් හයෝ පීඑල් 5 6 3 4 ඒ වගේ අවුලක් නැහැ ඊට වඩා ගියොත් තමයි අවුලක් තියන්නේ ඔව් හෙලෝ යක ආයෙත් ගියා සර්වර් රීස්ටාර්ටින් අනේ අම්මාට කියලා මට කියවෙනවා දැන් මේක හරි අමාරු නතර කරගන්න ඕ අත අනිකෝ හදන ගමන් ඉන්නේ ලබ්බක් කියවනවා හෙලෝ අයියා අයියා ලබ්බත් කියන්න අයියෝ ගුවාලමන් මට දැන් මල බයිනවා දැන් මට යක අවිසි වෙනවා අයියෝ ආයි දිනින් දුහපංකෝ ආඩි දාවක තමයි වෙන්නේ මොනවද මේ දකින්නේ මම්මේ මොකද්ද දකින්නේ සුපිරියක් තමයි ඔළුවා ජසයි අද නසුපිරිය අතල් ඇත්තමං ගඩ පයින් පල යන යන තැන බග්ගලින් අතල් ගෙනල නෙව මෙතන තියෙන පීඑල් එකේ අවුලක් තියෙන්නේ යකාගේ පීඑල් මන් මෙතන තියෙන ගාමගේ අප්පගේ පීඑල් තියෙන්නේ ජීජි සුපිරියක් තමයි Go, God, GG, Kollo, thank you, we better have it.
කැම්මක් කල්ලම් සහෝ මේ ඉනවා යනවා ඉනම පීනවා යනව පීනවා ඉන්නම පී ඉනවා රේඩියෝ චෙක් යකා ස්පීකින් ඔක්කොටම වෙලායි විපා වෙලා තියෙන ඉබියෙන්ද ඇත්තෝයි වි මඩත් විපා වෙලා ඉන්නේ යකා යකා මට වැහිලා දැන් තියෙන ඇත්තෝ දැන් මට යකා වැහිගෙන ඉන්නේ නුකටත් අනිවාර්යෙන් පීඒ කොපිරයිට් එකක් වදිනවා. ඊයේ කරත් ඇදලා තිබ්බ ඔය වගේම තප්පර 3-4 ක විතර. ටැක්සි අයියලා ඉන්නවද? තාම මං හිතන්නේ කෝලිමේ. බෝ නිකෝ පෙර මාත්‍ය නම් ඉන්නවා. මත්තු අනේ මේ අපාර්ට්මන්ට් එක ගහින් දාන්නකෝ ජය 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 මත්තු මත්තු නම මොකද්ද මගේ නම ටොම් හෝලන්ඩ් මත්තු ටොම් ක්‍රූස ටොම් හෝලන්ඩ් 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 ආ ඕකේ ස්පයිඩර්මෑන් මේ කතා වෙන්නේ මම තමයි ඕ දැල දැම්මා ලේසි ආව දැල දාන්න පුළුවන් මේ දැල දාන එක වැඩ කරන්නේ නැහැ මේ ප්‍රෙෂර් ප්‍රශ්නෙත් එක දැල වැටෙන්නේ පරක් කියලා මම දාන්නේ ඔව් හරි මාත් හරි මාත් බොහොම ස්තුතියි thank you හරි බද ඔක්කොටම පාවරේ දීන PL එකේ ඉඳා නිකෝ මොකක් කරි වැඩක් කරන්න ගමන් ඉන්නේ වැඩක් මන් දන්නේ මේ අය පාරක් PL එක යනවා වගේ එකක් තමයි පේනවා එනවා පේනවා යනවා පේනවා එච්චරයි මම මතක ඇත්ත පිනවලට ඉක්මනට හරි ඉක්මනට යනවා පුටින් මාත්‍යා යකා ස්පීකින් බ්‍රෝ මේකට අඩුම ඩේටා ස්පීඩ් එක BBS කොච්චර ඕනද මන්නම් එහෙම චෙක් කරලා නැහැ ඇත්තම කිව්වොත් සාමාන්‍යයෙන් ඉතින් ආයකමත් මමනේ ඕ මේ රේඩියෝනේ ඕ ඕ රේඩියෝ එකට ආවනම් ලේසි මම මෙතන ඉන්න දෙලොන් ඉන්න මන් කවට කියන මචං මම ඔබ උඩ එනවා දැක්කට එක්කාට ඔබ නම් මචං සාපයක් කියනවා මෙතන ඕ මම නේ නැගන්න නැගන්න නාය නක් ඉන්න උඹත් එක්ක මැරියා උඹත් එක්ක නයි කීය කරන්න ගින්න යන් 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 අනේ යන් යන් අනේ යන් මේ නේ පොඩි යන් ආර වැඩි කරමු හරිද මචං දැන් මචං දැන් මචං ඔබ ටොයිලට් එකට දානවා මචං හරිද ඔබට ඔබේ සමහරට ඇතුළේ ඉන්න යකා එන්න පුළුවන් හරිද ඔව් ඇත්ත හරිද
ඔව් අපි දැන් ටොයිලට් එක මත සල්ලි ගෙවලා තියෙන්නේ දැන් පැල්ල යන දන්න එපා එල හරි එල කිව්ව ඔබ පැන්ලා ගිහලා හේනක ලක්ෂ දෙකම අර කරුණ දීලා තියෙන්නේ හරිද යරූට කතා කරලා කියන්න ඕනේ අපි මෙතන වාහන ටික එළියට දාලා මේ ෆ්‍රැන්චෙස්කෝ ආයෙනවද ඔව් ෆ්‍රැන්චෙස්කෝ ඔයාලා ඔබ පැල්ලන්න බෑපා බයිට කිව්ව බඩ ඔව් කරට ගන්න නැතුව ඔහොම කියද්ද ආරට නම් බෝ ගන්න මෙරියම් මෙරියම් අයියෝ අයියෝ වාව කරට ගන්න එපා කිව්වලේ දාත් ඉකේ අයියෝ පොදේ ඉනෝ ගිහලා අපි ලෑස්ති කරගම් මෙතෙන්දලා ඉන්නේ හරි පොතෝ ඉලලා වෙන්නේ ඔකේ අයියෝ මේ ගාඩියක් නේ උ වරම් එළියට මේ යකා එළියටම වරම් එළියට එන්න එපා වරම් ටැක්සි අතුරේ ඉතින් නෑ එන ගන්න බුදු අම්මේ ඕ රින් කට්ට වරම් මොකද බතර බස් එක කරන් කරන්නේ උඩ මෝල් දෑව ඕ වරම් මරම් අයියෝ මේ දිල්ඩෝ සෝරි මේ දිලෝ ඔයගේ මේ මිනි කැම්ප් එක ඇවිල්ලා අරගන්නකො ඒකත් තියන්නකො මේ ඒකද කොහමද ඔය අතර ගත්තේනේ ඒකටත් දැන් මොහරි වෙලා තියෙනවා ඕ පාකින් නම් කරන්නේ පොඹ ගත්ත වාහනයක් ඈ කොහෙට දාන්නද ඔතෝ ඔතෙන්ද ඒ බා හැමදාම ඕක ඉස්සරහට අරගෙන මේ මෙතනින් ගහන ත්‍රිවිත්‍රේණිය ගන්නද? අවුඩි එක තවුනරි ගන්න. ඊළඟට කතා කරමු. අර අරක මෙතෙන්ට ගහ. ඕක අර අතෙන්ට ගහ. යල්ලා. ඔක අර. අයියෝ. යල්ලා බිත් කතා කරනවද? ඕ කොහෙටද ගහන්න ඕන? ඔක මෙතන රන් අයිනම දින් එකට හබීද කරන්නද මම ඔක කොෂොප් එකේ දානවද පොඩ්ඩක් මන් දැම්ම මන් අල්ල හබීද දාලා අයියෝ දැන් පීඑල් එක හරි නේද කියලා දැනට නම් හරි ඉතින් කොයි වෙලේ මොනවා වෙයිද කියලා හිතා ගන්න බෑ සහු වැඩේනේ අපේ නම් වාහන ටික අරගෙන ඉඳලා නේ ඔයා කොහමද දන්නේ ඔය හැමෝ හැපිස කෙනෙකුට එහෙම කතා කරලා ගන්නද කමුක හරි මම කතා කරනවා මම කියලා නෝ පිටර කතා කරන්නේ ඊල්ල හරි වගේ නේද මේ හබීබිව එක්කන් එන්න ඕන කියලා නෑමද හබීබි මචං චැලෙන්ජ් එකට එන්න ඕන ලු මචං චැලෙන්ජ් එකට මචං කතා කරන්න යන්න මචං
වාහනය මොකටද තියෙන්නේ ගහමු. අර අර බඩ ගන්න කී එක මොකද්ද දන්නේ නැහැ නේ මම තාම දන්නේ නැහැ කි. අයියෝ මං කරමුද? නැත්තම් ඉතින් යපා යා කාටත් අනේ ඉතින් පුකමන් රයිට් කියලා ඉමු බා මචං ඉතින්. මොබනි මෙනේ මැරෙන්නේ අපිනේ මැරෙන්නේ ඔය. ජීවිත හානියක් නෑ. පුටින්ව මාස්ටර් එකක් දැම්මද මට? නැහැ. නැහැ. ඔබියත් එකක් පරිදි දින්ද. ඉතින් පොඩ්ඩක් බලන්න. ඔයාගෙන් තමයි ඇවිල්ලා තියෙන්නේ. කෙලන් මහත්තයා කන්ටැක්ට් කරගෙන ඕන මතන් කෙලන් මහත්තයා කන්ටැක්ට් කරගෙන තමයි දැන් ආවරි වැඩේ. අවදි ගාමක සිලි. එතන කියලා නම් බස්සර මෙහෙ ඉන්නේ. එහෙම කියලා නෝ පොස සිටුේෂන් එකක් වෙන්නේ නැති. ඔයගොව නැද්ද වෙන මහත්තයාගේ නම්බරේ? නිකෝට කතා කරේ. මේ මේ මහත්තයා මට ෆෝන් අන්සර් කරන්නේ. නිකන් කියන්නේ කාගේ හරි කට විසුන්නේ නැහැ. ඒක කරාට බං. ඒක තමයි මහත්තයා අහන්නේ. මගේද? දැන් හරි. ඔව් දැන් හරි. ඕ ඕ අද නිකන් පොඩක් කොම් කරගෙන ඉතුරු ෂොට් එක. අම්මට සිරි. අඳ බැබලේ තමයි. අම්ම සඳ දෙමේ ඉර නේදී. නිකමට මම දැම්මා මේ මේ ඕලුවේ බලන්න පොඩ්ඩක්. ඔව් ඇත්ත. ඔයාලේ එලේ කොට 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 හයෝ යපුදු ෆෝන් නම්ස කරන්නේ තේ කේස් එකක් තියෙනවනේ අයියෝ මඩ දින මචං අර බඩ මචං මොහිනි ගැහුව නැත්තම් වැඩි ඉවරනේ අපි මෙතන වැඩි ඉවර කරනවා යෝ ඇයි මොහිනි ගැහුව අඩෝබ බොයිනිට බූට් එකක් තිබ්බ නේද නෑ මෝහිනීගේ ළමයා මගේ තමයි ඇත්ත නම්බර් එකෙන් දන්නවනේ මේ විදියට මෝහිනීගේ ළමයාද පිළිගන්නවා මෝහිනීගේ මොකට මුක්ති කියලා දෙන්නේ කියලා වෙන කවුරුත් නෙවෙයි කියන මට ඔව් මට පුටින් මෙන්න මේ කරගෙන මට ගහන්න පුටින් එක ඔව් ඔයාලා දිනන්නේ මග දිනන නිල වැඩි ගිහින් ගහන්න දෙමයි ගහන්න දෝනේ ගහ මචං ගහපන් අය ඒක හිතන්නද ගහපන් බය නැති හයි නෝ කියන්න මගේ වෙදකම කරන්නේ මේ පාවේ පාවුනේ නෑ නේද මේ වාහන ටික ඇතුළට දැම්මම නම් හොඳයි වගේ කියලා පොඩක් ගිදම් මත පොඩක් ගිදම් පොඩක් අයිය දිලා පොඩක් මෙහෙට වරෙන් මත ඕ වෙදකමත් හරියන වඩා කියලා හාමෝ අයියෝ මෙන්න ගානවා මේ වෙදකම හාමෝ අයියෝ මෙන්න ගානවා මරන එන්න විනිවරෝ එන්න විනිවරෝ එන්න ඔෆිසර් මා විනිවරෝ ඔෆිසර් ආඩු අතරු ඩිගන එක තැනක ගාන්න අයියෝ යකාවි යකා නාවෝ යකාවි එක තැනක ඉඳපන් ගාන්න අම්මා යයි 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 ලගේ තව අප්පයි යන්න ගහන්නේ හරි මට මුදුන කොහෙද යන්නේ යන්නේ
පුටින් නේ ඔක්කොම ලොක් නේද ඇතුලේ ලොක් නෑ නෑ එල් පොයි දැන්නේ කිපන් මම යාට මේ හොඳ වස්තියක් කරලා දෙ අරගෙන මේ ඉතල මතන් අරූ ගාඩ කියලා සල්ලි ටික අරන් යවන වටේ අපි හිතන දෙකයි පහ සල්ලි නෑ ඩයිනෝසෝර් හොස්පිටල් ගිහින් දාපයකෝ ආයු පණ පිටින් නෙමෙයි මාත් ඒවා හොස්පිටල් දාපයකෝ අයියෝ අයියෝ වරදක් කරා සිද කිව්වේ ඔව් වරදක් නම තමයි කරනවා අයියෝ මචං මට රකින්න බෑ මොල කිව්වේ මචං නගින්නේ මොන මොන රකින්නේ අයියෝ නගින්න ඇර මචං අයියෝ අයියෝ මචං නගහන් කෝ අලු වේ මචං නගින්නේ ඇර කියලා සාපයක් ආදම නගිනවලු මම නිකන් ගහ නකින් නකින් නෑනේ මාත්‍යෝ නෑනේ මාත්‍යෝ නෑ නෑ නකින් නෑ උටි නෝ ඇතුලින් නෑ මචං අයියෝ මේක නම් සාපයක් කැමේ හරියන්නේ නෑ මේ ඊයල් නම් තාපයක් කෝයි මට දැන් එපා වෙලා තියෙන්නේ මොන හුයන්නක්ද ගියහන්කෝ මේ අන්තිම පාර ලාස්ට් ඇන් ෆයිනල් ඇන් අන්තිම ඉච්චරයි මේක තමයි අන්තිම අන්තිම කියන්නේ අන්තිමකෙත් අන්තිම ආය ලොවිත් නෑ ලොවි ගහෙත් නෑ මට තිත්තයි තිත්තයි පුජිතයි කුජිතයි අපිරියයි මට වෙන්නේ අරුත් ගිල් අරුණුත් ගියාද කියලාද කියන්නේ ගියාද කියන්නේ මම කැරි තියෙන හදන්නවා එහෙනම් හා කඩනෝ ඉදිර හදන්න බෑ මචං. පීල් නම් සාපේ මචං. ඇත්ත. යන්න යන්නේ. අයියෝ. පීල් අම්මා පසාපයක්. පීල් කොහෙද බං? හරි. පීල් වැරදි. එලියට ආවා අය තුට එනවා යනවා එනවා සර් හයි සර් බිග් පෑන් කියලා ගාගෙන සුභියත් ගැම්මක් සව් අම්මර දිදි පුජිත පුජිත කරුණාතිලක ගැම්මක් සව් ගැම්මක් යකු මං වගේ පොඩි සාමාන්‍යයෙන් 1k වගේ ඉන්න මිනිස්සෙක් බිග් ෆෑන් කෙනෙක් කියලා ඔයා කියනවා කියන්නේ ගැම්මක් අඩු අදරේ අහසතර අම්මා වාව හොස්පිටල් දාන්න අයියා මේ කොහේ වාහනේ නැද්ද වාහනේ නැ මොකක් නැ මොකෙක්වත් නැ අයියෝ මේ නිකන් කියන්නේ ඔයාල ඉන්නවද අයියෝ මට ඔයාල වැහින්නේ නෑ අයියෝ ඉවනම් තාපයක් තැන්කියු තැන්කියු
ජම්මත් තමයි සව්. Thank you. කවුද ඉන්නේ? මාත්‍ය උඹලා ඉන්නවද මාත්‍ය? හායි. පන්නම් මචං ඉන්නේ පාරක් මැද. මොමත් ඉන්නේ 4003 ගාව. මොනවාගේ පාරක්ද කිව්වනම් ඉන්නේ? 4003 ගාව ඉන්නේ මම. තාපයක් කියන බට්ට තාපයක් මට කියන්න තියෙන්නේ PL එක තාපයක් උයි කවුද කියන්නේ මම මෙතන අයියා අඩෝ මොහිනි 4000 එකක් ගිහලම පයිසල්ලකෝ දීසිද මාගේ මොහිනිගේ ආදරේ ඇත්ත ඇත්තක් කිව්ව දැන් කො 4000 තුන ගාව ඉන්නවා කිව් එක ඉන්නේනවා පොට හෙනයක් ගෙවුවා මත හරිද සුනේ ඉන්නේ ඕ නේද ඉන්නු මේ ඔකේ යන්නේ හෙලෝ මව දාලන්න බා අයියෝ ඕ නේ ඌ අර වාඩි සුපින් කරා අයියෝ අම්මෝ ආරම්භලන අයියෝ අඩෝ අර වාඩි කොහොමද තනියම ගියේ ආ හා හා හරියට හරි දැන් මාවත් මිලදා මා අයියෝ අන්තිම දවසදී හා අම්මෝ අය ඉක්මන පොලිසිය ගිහින් අර වරු අර පොලිසිය නේ සෝරි MD එක ගියා නම් ලේසි අඩු මේකේ කවුරුත් නැත්නම් මම බැරි මේ ඩිලෝගේ සද්ද එනවනේ මචං කො මචං අයියෝ අඩු කොහෙද ඉන්නේ යකෝ මම වාහනේ නැගලා ඉන්නේ බල්ලෝ මොකද්ද වාහනේ ඉන්නේ කොබ මේ මුට මුට මචං මොහි ඉන්නේ මේ ගහලා තින්නේ වාහනේ රෙවැ කරගනින් මට මේ MD එකට යම මම මචං මේ බෝ පේන්නේ මචං මම මචං කියන්නේ මේ ලස්සට මේ ඉන්න කොල්ල මේ ඉන්න නැද්ද මෑනේ මචං කොහමද කියන් කමන්නේ පොල් MD එකට යම මම පේන්නන MD එකට හොල්මනක් කරද හෙන්බිට් යන හරි යමංක අඩෝ මුව හොල්මනක් කරලා තියෙන්නේ මට මේ MD නෙමෙයි අපි අතන්ට ගිල්ලමු. එක ඩවුන් වුණත් තමයි. මාත්‍යෝ අන්තිම කට්ටේ ඉන්නේ යවංගෝ. ඒ වගේ වෙලේ යනවා හොඳටම අයියෝ. ලේයරෝඩ බැඩ් එකක් ගහගන්න බඩු. මෙච්චර ආපගේ ගිල්ලෙමු. මම මේ වෙලාවට මචං ෂොට් ගන්න ඕන තමයි. මං ගෑවුම තමයි බග් ගහවන් ෂොට් එක. චතරොම මචං පාරවල් ලස්සන දේන. මාත් එක දැන් ගහනවා බලන්නත් එක්ක නම් කබුයි හම්මි හප්පිය මාරඩයි මම බගම මට සුදුව පිනවද මට දියම් මර දැන් සුදුව ගහලා එක්ක ගන්න ඕනම තමයි මුලේ තිබ්බ දැන් නැහැ සෙට් නෑ මට මම්මර දෙවියන් ඔබ මට කනතර එක්කන් ආවි යන්නේ අයියෝ එන්න මම අපේ මම පණ පිටින් බලන්න දැන් අයියෝ චර්ච් එකට ගාලා කොහොමද මේ චර්ච් එකට එන්ටර් වෙන්නේ දැන් ආදි අයියෝ මේ මෙතන නේ මචං තව තැනක් තියෝනේ මචං ඇත්ත ඇයි තැන් බෑත් පැහැපන් එළියට බැහැපන් එළියට ගෑන් ගෑන් යා නෑ නෑ මෙතන හරි අතට නෑ නෑ අයියෝ අර අනිත් තැනට නේද ඔව් එතන අඩ උඹල දෙන්න පිටිපස්සේ ගිහින් මැරෙන්නාද යා යා නැගහල්ල විශ්වාස නෑ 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 මොනවද යන් මෙම යකාවටි දෙක ඇත්ත. ඉලාවටි දෙක. ඔය තා.
බගව මචන් ඩයිවිං කිට් තියනවා මිතමට කියන්නේ නෑ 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 මම ඩයිවිං කිට් එකද ගන්න උඹ ඩයිවිං කිට් එකද ගනින් මට වතුරට දාන්න කියලා බලමු මම හිතුවේ මචන් වතුරට දැම්ම සමහරට එයි මට යකා කිතේ ද මන්ජයි බගියා ගම මත යකත් යනවා බ යකා ඉන්නේ එවද නෑ මචන් මේ මේ නේ මට මලමිනිත් එක්කද ඔව් යසයි අම්බ බයිතට යකාගේ ඔරිජිනල් මේ මාතෙළු උනවා දෙකෝ මොහිදීගේ මචන් අර අර ඩීඑල් උඩින් වැටුනොත් මචන් ඉලක් නෑ මට යකා මට මේ මෝටර ලෙඩේ වැඩි වෙනවා මෝටර ලෙඩේ වැඩි වෙනවා මචන් මෝටර ලෙඩේ වැඩි වෙනවා අල්ලාහ් බිවිං ජන් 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 කරන්නවද අඩමි මන්ට මම මන්ට මම MD MD ඉන්නන්ට MD නේ කොහෙට හරියම හො මේ හබි මාත් මුට ලෙඩේ වැඩි වෙන ඉන්නේ හරියද මේ කෑ ගහනෝ යක ඕට් ෆයර් යක ඕන් ෆයර් මේ අපිට ඉන්න දෙන්නේ හොලා ඔය ටැක්සි එක හරි ඉන්න මගේ මිනිහවට යකෝ අඩෝ හෙනවද ටැක්සි කම්පැනි එක දාගන්න ටැක්සි කම්පැනි දාගන්න මගේ මිනිහවට යකෝ මේ ටැක්සි කම්පේ දාගින් උගේ මිනි උඩින් කියන්නේ අඩෝ මේ මිස් ඇත්තටම කිව්වොත් ඒක අපේ වරදක් නෙවෙයිලා බෝම හැදුවේ ඩවුන් ටවුන් කැප්ට කියලා සෙට් එක උන්ට හිල්ල වයින්ද ඔව් අපි අයිස් එක රට අපි ටැක්සි එකට එන්න අපි ටැක්සි එකට එන්න බලයි කර නෑ දැන් ඇත්ත ටැක්සි එකට යන්න ලබ්බි වෙනවා යල්ලබ්බි වෙනවා ටැක්සි එකට එන්න ටැක්සි එකට එන්න ටැක්සි එකට අඩෝ යමා ඒක ආයෙත් වෙන්නත් ඕනේ මේකට මේ මට මේ චර්ච් එකට යන්නත් ඕනේ තම මේ මට තියෙන මේ මොකක්ද මේ තියෙන මචං බාඩු මූ මචං එතනට ගහලා දාමු මචං පස්සේ ඊට පස්සේ වැඩි යන්න මෙතනට ඕනේ නැද්ද නෑ යන්නේ අපි මේ පොඩ වටේ බලන්න ඕ වටේ යකෝ යල්ලා හැමෝම කතා කරා යමන් එතනට යමන් යල්ලා හැමෝම මෙතනින් යමන් යන්න එන්නකො එන්නකො යමන් යමන් යකා ඇතුළට නම් ඉන්නකෝ මොනවද කියන්නේ මල උඹ අර වාහනේ අරවල හරි මම කරගෙන යනවා හරි ජඩර මෙතනට යන්න ඕනේ අපි එතනට යකෝ මම මේක යා ටැක්සි එකෙන් අල්ලලා අස්සරණි මගේ මගේ සහනේ ලිට කලි යකෝ අර ඒක තමයි මේ අරන් යන්නේ මොහොනේ අපි ගමු මෙහෙම හරිද මේ මෙහෙම නිකන් මේ මේ අමු නිකන් කතා පොඩ ෂෝට් එකක් දාන්න යකොන්න බොන්න දෙනවද යකෝ අපි මෙහෙම මෙහෙම අක්ුණත් මොකෝ අපි උණත් නැත බක හැම එකම පටන් ගන්නවා නම් පොඩ්ඩක් අමු ඉන්න තුත් ගා බීලා පටන් ගන්න අම්මඩ ෂුට් චුබුලිය ඊළඟට මේ මචං අකා ඩබල් ඩිබල් උනොත් අපි ඉන්වෙන්ට මචං අතන් දෙකින් වැඩි කරගමු ඉුවට ගන්නේ නැහැ මට අනියෙන් නේද ඉන්නේ ෆෝම් වෙන්න ෆෝම් පෙලේ වන්න මේම යක් කියලා වටේම නිකන් සුදුම සුදු වාටයි වැඩිනවා විතරයි මට තේරෙන්නේ ආරෝගේ මිනිය මචං කොහෙද දැන් නැති ඉන්නේ කිව්ව පොඩ මතක නැද්ද දැන් නැහැ නිහාන මේ මේක නෙමෙයි හරියටම කොහෙද වාගේ පිටිය තියෙන්නේ අක්කේ දයියද බලා අර ටොයිලට් එක ගියා හයි කියලා තියෙන මොකද මිනිහනි යකෝ ඒක චුකද නැයි අප්පට අඩෝ ටොයිලට් එක උඩට වාදලා තියෝ අඩේ අඩෝ හිතර චූද්ද මම දැන් මේ දැන් ටික් කරලා ගිහිල්ලා ඒක චුකද නැයි නු ඕක අන්තිමට චූ කරපර එතන වැඩි ලොක් කියන්නේ ඕ මම අම්මනුස්සයෙක් එක්ම තමයි ආව මරපු කඩේ නගහන්න ඕනේ
මොකද මේ ගාන්ටි මචං කවදාවත් ලූ කළේ ගාන්ටි මචං නිදාත කරලා පොඩි ඔකට ගහන්න ඕනේ මම කියන්නේ මේදි බය අක්කද අයියද මේ මම කොහමද වට කතා කරන්නේ ඔතකේ වෙල්ල මෙරි කරා යවෝ යකෝ ඒ ඒ ඒ ඔය ඔය වෙල්ල මෙරි කරා Tak kira hotel ni mana? Hotel ni mana? Aduh, hotel ni mana aku? Aduh, hotel ni mana? Aduh, bu. Aduh. Dah hepang ya kak? Ya ke? Kita ume. Bela beri kita betul betul sama. Oh iyo, lembut ni nak? Hotel ni mana aku? Ni mana? Waris. Ya kak? Waris. Lembut na. Orang leh kandar. Jawa. Jawa. Leh apa ini? Oh, leh. Leh kandar orang. Amud. Orang. Orang leh kandar orang. Tengok. Walau ni. Walau ni. Oh, ada dah. Ya kekai ni. Ini. Okay. Tengok leh kandar orang. Tengok leh kandar orang. Orang. Orang yang kedua ni mana ni? Walau kan. Memori. Muka tu. Walau kan. Airo. Mam, pada keno ya aku melakarin, lakarin. Ya aku pada keno lakarin. Hah, amat puni. Ya aku. Hari. Alah. Bangkar bah, leh one, pada lady bah, hari late nama cah, to magi minyak uding, cukar lah deh, pada leh one topi lagi, mega tama hau, amma te, ya aku mega, tadi kerja kanatan ni bah, mega kanatan ni aku amu, kanatan tama, wow kan, iya, kau dah kau antum cuci tahu kita, di dalam tama, antum cuci tahu ni ateh ini kata macam Topi lah mage minyak udin leh dah lah. Topi aku kan leh bunuh ya kok. Leh di meja macam tu. Leh di meja macam tu dah macam tu. Ya kok. Leh bunuh ni aku. Mungkin ini kerana kan pulau itu mungkin ada. Kalau. Habis mat ready kerana kan pulau itu. Ayo. Hari itu kita kan ada orang ni warim apa ni wash ni kat awal wash mana kita? Wash mana ni? Kamu, mati ya. Ah, ya. Ini manggil lagi kamu tu bang. Ayoh, ni hari yang ne, bang, ni hutan, ni kami jangan awal dia tu, ada yang ne hari yang lasan tu ada kerana tu bang, kanan awam, kama kanan awam hutan lari ke, ada hutan awam kan ada ala bi. Orang kiri guna tayu ting. Orang ini bang, manggil tangan dia, mama tanya yang ini kita live dia kalau ne kita manggil tangan dia. Sorry, Eva berjaya berjaya suruh Eva gila. Antim part yang ni, dia ui mimpi hari ni. Restart ya, dah na, yurugudnya restart, na yurugudnya, jana yurugudnya, ina, fina, jana, fina, cila.
මට නම් එළියට PL කවුලක් තියෙන්නේ නැහැ මම මුන්ට ගිහිල්ලා වගේ අයියෝ මගේ උගුර යන සිද්ධියක් තියෙන්නේ එහෙම කතා කරලා මට වොයිස් රෙකෝ මේ චේන්ජර් එක දාගන්න වෙන සිද්ධියක් තියෙන්නේ ආ අඩලේ ඔනේකෝ ලේදී බන්යකෝ ලේදී බන් විලක් විලක් Bidu-bidu. Lady bang ya kau. Lady bang. Lady ni. Lady bang ya kau. Ina tu macam mana? Mah, ayat ni kau ada jauh. Aku tak ada bang mata ipa, ina mian telap pun aku. Nanti bilat ini ni, ni anti mepar. Ya ka, mana kolesterol? Ambe, ira, kira tu mami, ambo, black hole, kira, ගැම්මක් ගැම්මක් සහෝ දැන් නම් ඇති වෙලා තියෙන්නේ සහෝ මට අමාරුයි මේක හරියන්නේ නැහැ මේ වැඩේ අන්තිම වතාවට මම try කරනවා හරියට හරි දැන් බෑ වකි ගැම්මක් කරාද කියන්නේ shut down ද කියන්නේ discord එකේ මොකද දැම්මද මොකද උනේ discord එකේ දාලා දෙන්නේ මේක යකෝ ऑफलाइन गेंद बा ना ड्राइविंग चाहिए कनेक्शन सर्वर किंग एलियट दानो कीला मेहम दम्मो सेट ने इलाउड याको याको तमाई याको ऊजित दें मतलब इधर उन्हें ऊजित गेंद में अभी मैं आता नहीं ගැම්මත් තමයි සව් අයියෝ මේ කියන්න දෙන්නේ නැද්ද බං නහු යන්නත් කියන කරිස්කු මේකට මට නම් මල බැලලා ඉන්නේ සිරාවර බං මේක නාරියන්නේ සෙට්ම නෑ බලපන් ඩිස්කෝඩ් එක දැමවද්ද කියලා පුටින් තමයි යක ගැම්මක් යක ඉතින් කටින් පුටින් වෙඩ ටින් ටින් යක අයියෝ දැන්ස් මී යන විදිහට මචං මං හිතන්නේ මචං මේ සර්වර් එක ඉස්සරහට ඇදගෙන යන්න පුළුවන් වෙයි කියලා ඉක්මනට හදාගත්තේ නැත්තම් බඩු වැඩටින් ඩින් තමයි ඉතින් පුටින් යක් අපි ඇයි තිරියට ගිහිල්ලා අයම බල පුටින් පුටින් වැඩටින් ටින් යකෝ සර්වර් එක ෂට් ඩවුන් වගේ එහෙනම් මගේ ඩිස්කෝඩ් එක ඕපන් වෙන්න දැන් එන ගහන්න ඩිස්කෝඩ් එක ඕපන් වෙන්න එන ගහනවා හරි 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 ෂට් ඩවුන් තමයි මෙච්චර මේක මේ මේ වෙනවා කියන්නේ ලෝවෙ ෂට් ඩවුන් තමයි නිකන් බලමු ඩිස්කෝඩ් එක ගිහිල්ලා ඩිස්කෝඩ් එක ඕපන් වෙන්න ආසාවට ඕපන් වෙන්න එන ගහනවා ඒකට මම ෆෝන් එකෙන් ගිම්බල් යන ඩිස්කෝඩ් එක නම් මුකුත් නැහැ එරට බලමු අරුන්ගේ ලයිව්ස් කොහොමද කියලා මෙටා කරනවා වගේ නෙමෙයි වෙන්නේ හරි හරි උණුත් එළිය මචං උණුත් එළිය මචං
අන්තිම වතාවට ට්‍රයි එකක් දෙනවා. අය නන්නේ. අයිදි හෙට තමයි යකා මතු වෙන්නේ. දැම්මොත් යකා මතු වෙන්නේ අය. එහෙම තමයි හිතා ඉන්නේ. යකා වෙච්ච ඉඳ සඩ්ඩවුන් කරලා බලහන්කෝ දැන් සිද්ධිය. මේ අයියෝ හෙට නැත්තම් අනිද තමයි එන්න වෙන්නේ. හෙටත් ෂුවර් නෑ. හෙට හවස උදේ වැඩ නෙමෙයි හවස වැඩ වටනම් නම් අමාරුයි. මොනවද මචං කියන්නේ අපේ කෙලට මාත්‍ය උන්ද බලන්න. නිකෝ මොකක් දන්නේ කියන්නේ නේද මේ සම්බන්ධයෙන් ඔබතුමාට කමත්ත කරන්න පුළුවන් කමකක් කරනවා කියලා හිතා ගන්න බෑ. ඉතින් මොකද ලගින් උගතුලට ගිහිල්ලා උගතුලට ගිහිල්ලාද නෑ නේද සවුන් මියුට් කළා හන්ද නැත්නම් කකර විනාතල අනේ ඌත් එතනම තමයි ඉන්නේ. යමක් සහෝ මෙතනමයි ඉන්නේ. එතන නිකෝ කාරය එන්න හදන්නේ. ඕක මී යන ඉඳම සර් කොහොම ගිනියද කියලා මට ෂුවර් නෑ බා. මං හිතන්නේ අද බැරි වෙයි වගේ. අමාරු. යකාමාත්තයෝ. ඒ ඔසේ ඩිස්කෝඩ් එක ඔන්න ඕපන්නෙන්නේ දැන් මොන වු. ඒකට මොන කෙලියක් වුණාද? ගම්බය මිස්ටරෝ දැන් ඒතෙන්න. ඒත් වෙන්නේ නේ. ඕරක ඕෆ්ලයින් ද මත මූ මිනි මත එනම් අපි පස්සේ දවසක ලේබම් කොලස්ටරෝල් වලට බෙහෙත් එම ගනින් ආ හා සුපිරියක් තමයි එනම් ගෑමට ඉතින් එනම් මම අදට යන්නම් තමයි ඉතින් මට කියන්න තියෙන්නේ. ආවිදන් ඇවිදන් යනවා නම් ඇවිදන් යන්නම් ඇවිදන් යන්නම් කියලා එකක් තමයි කරන්න තියෙන්නේ. ඔව් එහෙනම් කොල්ලෝ මං යන්න නේද? ඔව් සර්වර් එක ඔෆ්ලයින් කරන්න වෙන වැඩකුත් නැහැ. එලර ආර්පී එක දිගටම ආර්පී එක කන්ටිනියු කරමු. ගැම්මෙන් එල්ල කිවි මේ හදාගන්න ඕන ස්ටෝරි හදාගන්න ඕන. දැන් ටොයිලට් එකේ ඉන්නේ. ඒකට පොඩි සීන් එකක් තියෙනවා. ඒක හදාගන්න නිකිත සරේ. හයි කොල්ල සෙක්සි කොහොමද? හව් ආ යු වට් අම් වස් අප් මචං. ඇලි බබා මොකෝ වෙන්නේ? වාදි මං යනකොට තමයි එන්නේ අපේ කවුද නිකිත සරි. නා සරි නෙමෙයි මොකද්ද? සරි නා මොකක් හරි. මේක දෙවිදියකට ප්‍රොනවුන්ස් කරන්න පුළුවන් ඒක. එනම් බොයිස් ඇන් ගර්ල්ස් මං යන්නම් එනම් මොකද අමාරුයි මේ තත්ති උඩ කරන්න හරි අමාරුයි. ඇත්ත කෝගේ වොයිස් ඇහෙන්නේ නැති මට විතරද? රසිතයකෙන්නේ මාස ගෝන ඔයකු ජීක තමයි යන්නේ. දැන් මම ඉන්නේ ඉස්සරහට අපි එන කන්ටිනියු කරමු කියලා තමයි මට කියන්න තියෙන්නේ. මේ වෙන කියන්න දෙයක් ඇත්තම නෑ ඇත්තම නෝතෝ. මගේ සෝදා සද්ද හෙන්න නැතන තමයි හැටිද? මගේ අවුලද්ද? Introducing Opera GX, the first browser built for gamers. Match your setup colors with special
නැත මූත් නැහැ ඌත් ඔෆ්ලයින් ඉන්නේ කින්නේ යම්ම තමයි එහෙනම් ඉතින් ඔය වද මන් කියන්න හැදුවේ මමදගුණ අදර මේ ලයිව් එකේ නම් මම මෙතනින් නතර කරන්නම් දවස බය ඔබ ජය වේවා ගොන්නයි නේනම් බොස් ඔව් තා දැන් මෙන්න දි එහෙනම් බොස් මම අද දෙන මේ ආයෙ සෙට්ලා ෆෑන් එකක් ගමු මච් ලව් රෙස්පෙක්ට් එලා කිරි ගැම්මක් තමයි අයියා එහෙනම් ඉතින් කොල්ලනේ කියලානේ හැමෝටම කියනවා මච් ලව් රෙස්පෙක්ට් බ්‍රෝ නාදර ගැබමු ජකාගේ සීන් එක ඊළඟට කන්ටිනියු කරමු එහෙනම් ගුඩ මුසජ අපර කැවලනේ මච් ලව් රෙස්පෙක්ට් කියන ගමන් මම යනවා මම ෂෙෆ් ඊලන් ගේමින් එකතු වෙලා ඉන්න ඉස්සරහට බයි බයි Shake it, boy, keep on it.